ආයුබෝවන්, කෙයා හබ් විත් දිමා මිස් YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ තයිරොයිඩ් හෝමෝනය ගැන. තයිරොයිඩ් හෝමෝනය අඩු බව කියවෙන ලක්ෂණ මොනවද කියලා පළවෙනි එපිසෝඩ් එකෙන් අද අපි දැනගමු. අධික තෙහෙට්ටුව, ශරීරයේ බර වැඩිවීම, සීතල ඉක්මනින් දැනීම, සිතීමේ වේගය අඩුවීම, හිසකෙස් වැටීම, සම වියළි වීම, මලබද්ධය හා කාන්තා ඔබගේ ඔසප් චක්‍රය අක්‍රමවත් වීම. මේ ලක්ෂණ කිහිපයක් හෝ එකවර සති කිහිපයක් පවතී නම් පවුලේ කාට හරි තයිරොයිඩ් ආශ්‍රිත ගැටලු පවතී නම් වහාම වෛද්‍යවරයෙකු හමුවීම වැදගත්. නිවැරදි පරීක්ෂාවක් සහ ප්‍රතිකාරයන් මගින් ඔබගේ සෞඛ්‍යය රැකගන්න. මේ පණිවිඩය ආදරෙන් නිමා මිස්ගෙන්. සඳ කියලා.